හායි කොල්ලො කෙල්ලෝ ටික කොහොමද ඔන්න අද ආවා මාස්ටර් ඔයාලගේ නිවහනට අද කරන්න යන දේ ඔයාලා තම්බ්නෙල් එකෙන් දකින්න ඇති එන්න කලින්ම තම්බ්නෙල් එක දැකලා වෙන්නේ වීඩියෝ බලන්න එන්නේ නැත්තේ අද කම්ප්ලීට් කරන්න යන්නේ අලුතෙන් ආපු ඉවෙන්ට් එකක් මට ට්‍රික් එකක් කරලා හරි ගියා ඒකයි මේ ඔයාලට දෙන්න හැදුවේ හොද දේ දෙන්න එපා හැමෝටම ඒක නිසා ඔක්කොම කලින් කියන්න ඕන මේ account එක මගේ account එක නෙමෙයි මේක මගේ යාළුවගේ account එක මගේ account එකට තමයි ස්පින් කරලා ට්‍රික් එක හරි ගියේ මට ඒ වෙලේ වීඩියෝ එක හදාගන්න බැරි වුණා. ඒ කියන්නේ ස්පින් කරන එක ස්ක්‍රීන් රෙකෝඩරේ දාලා ගන්න බැරි වුණා. හැබැයි ට්‍රික් එක මට මතකයි. ට්‍රික් එක ඔයාලට කියලා දෙන්න ඕන හින්දා මගේ යාළුවේ account එක ඉල්ලගත්තා. හැබැයි මේකට top up කරලා නැහැ. මම ට්‍රික් එක ඔයාලට කියලා දෙනවා. හරි අපි වැඩි කතා නැතුව යන් කෙලින්ම වීඩියෝ එකට. හරි බොයිස් අපි දැන් වීඩියෝ එකට ආවා. කොල්ල කෙල්ලෝ ටික දැන් යන්න ඕන අපි මුලින්ම කැරක්ටර් මාරු කරගෙන ඉන්න ඕන. අපි කැරක්ටර්ස් වලට යන්න ඕන කොටම කලින්. ඔන්න ආවා. අපි මෙතනට ඇවිල්ලා දාගන්න ඕන ඇඩම් කෙල්ලව. ඇඩම් ගර්ල්ෆ්‍රෙන්ඩ් ව දාගන්න ඕන කැරක්ටර් එක විදිහට දාලා ලොබියට එන්න ඕන. ඇවිල්ලා ලොබියට ආවොන්න. ඇවිල්ලා කැලෙන්ඩර් එකට ගිහිල්ලා ඉවෙන්ට් එකට යන්න කලින් ඔයාලගේ ඉන්න පෙට් වයි අත්තට මොන හරි ලොබියට දාලා තියෙනවා නම් ගන්න ස්කින් එක විපන් ස්කින් එක ඒකත් අයින් කරලා තමයි කැලෙන්ඩර් එකට යන්න ඕනේ ඉවෙන්ට් එක කරන්න. හරි දැන් මගේ අයින් කරලා තියෙන්නේ. අපි යන් දැන් කැලෙන්ඩර් එකට. ඔන්න මචං කැලෙන්ඩර් එකට ආවා. හරි අපි යන් ඉවෙන්ට් එකට. මෙන්න මේක තමයි මචං ඉවෙන්ට් එක. මේක තමයි ඉවෙන්ට් එක. මේකේ ප්‍රයිස් පූල් අපිට බලා ගන්න පුළුවන් ගිහිල්ලා. මේකේ තියෙනවා ට්‍රොපිකල් පැරට් එක තියෙනවා, සොටි ගොඩක් තියෙනවා. මට නම් වශයෙන් කියාගෙන යන්න බෑ වීඩියෝ එක දික් වෙන හිමුනොත්. සොටි ස්කින් 6ක් තියෙනවා ඔක්කොම. මම දාලා තියෙන ට්‍රොපිකල් පැරට් එකට. හරි එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඔන්න මචං මුලින්ම කරන්න තියෙන්නේ මෙච්චරයි. අපි මුලින්ම 25 ස්පින් 3ක් දෙන්න ඕන. කෙලින්ම එක දිගට ස්පින් 3ක් දෙන්න ඕන 25 වෙන් 3ක්. හරි අපි මුලින්ම දෙමු. 1යි 2යි 3යි. හරි මචං ස්පින් 3 දුන්නා. ඩීල් ඉවර වෙලා බැක් වෙලා එන්න ඕන ආයි ලොබියට. ලොබියට ඇවිල්ලා බලට කරන් තියෙන්නේ මොකක් හරි මැච් එකක් පලයල්ලා උලන්නේ මොකක් හරි මේකක්. මන් දානවා ක්ලෑෂ් ස්කොඩ් නෝමල් එකක්. හරි මචං අපි ඊට පස්සේ ක්ලෑෂ් ස්කොඩ් එක මැච් එක ගහලා ඇවිල්ලා ඉවර වෙලා කරන්න ඕනේ අපි යනවා අයි කැරක්ටර් එකට. අපි කෙලින්ම යනවා කැරක්ටර්ස් වලට. ගිහිල්ලා අපි දාගන්න ඕන ඇඩම් බොටාව දාගන්න ඕන. අපි දාගමු ඇඩම්. ඔන්න ඔය ආකාරයෙන් ඇඩම් කොල්ලව දාගන්න. දාලා ඉවර වෙලා බැක් වෙලා අපි කෙලින්ම යනවා ආයි කැලෙන්ඩර් එකට. ගිහිල්ලා ඉවෙන්ට් වල උඩ ඉඳන් පල්ලෙහාට යනවා. ඊට පස්සේ අපේ ඉවෙන්ට් එකට ගිහිල්ලා කෙලින්ම 25 ස්පින් 2ක් දෙන්න ඕන. එකයි 2යි. ඔන්න ඔය ආකාරයෙන් 25 ස්පින් 2ක් දුන්නාම මට ට්‍රොපිකල් පැරට් සොටි ස්කින් එක ආවා. ඔන්න ඕක තමයි මචං අද ට්‍රික් එක. මට හරි ගියා ට්‍රික් එක. මම කරලා බැලුවා මට මේ ට්‍රික් එක හරි ගියා.
මම කොහෙන්වත් බලලා කරපු ට්‍රික් එකක් නෙමෙයි. මම නිකන් කරපු ට්‍රික් එකක් මට හරි ගියා. බලත් කරලා බලවල්ලා ට්‍රික් එක හරි ගියොත් ගොඩ. හැබැයි ට්‍රික් එක වැරදුනොත් කමෙන්ට් සෙක්ෂන් එකේ බනින්න බැනලා දාන්න එපා. මට හරි ගියපු නිසා ඔයාලට හොඳ දෙයක් දෙන්න ඕන නිසා වීඩියෝ එක දැම්මේ. එහෙනම් මචං වැඩේ ගොඩ දාගෙන කොහොම හරි. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඔක්කොටම බුස්සරණයි. ආදරේ ඔක්කොටම පරිස්සමෙන් හිටවල්ලා. මං කැපුණා.